අපි දැන් බලමු කොහොමද මේ පවර් බටන් එකෙන් ෆන්ක්ෂන්ස් වැඩ කරන්නේ කියන එක. මේක තමයි ෆන්ක්ෂන්ස් බටන් එක. මේක අපි මෙහෙම එකපාරක් ප්‍රෙස් කරපු ගමන් RGB ලයිට්නින් එක හියුමිඩිෆයර් එක වැඩ කරන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙම එකපාරක් ප්‍රෙස් කරාම ඔයාලට පේනවා ඇති ස්ප්‍රේ එක ඇවිල්ලා නැවතිලා ආයේ ස්ටොප් වෙවි ආයේ වැඩ කරනවා. ඒ කියන්නේ එකම දිගට නැතුව තප්පර දෙකක් විතර වැඩ කරලා ආයේ ස්ටොප් වෙලා ආයේ වැඩ කරන්නේ. එතකොට අපිට මේක ආයේ බටන් එක එකපාරක් හොබ ගමන් මේක ඔෆ් වෙනවා. ඊට පස්සේ අපි ආයේ මේක ප්‍රෙස් කරන් හෝල්ඩ් කරගෙන තප්පර දෙකක් විතර හිටිය ගමන් ලයිට් එක විතරක් වැඩ කරනවා. ඊට පස්සේ ආයෙම තප්පර එකමාරක් විතර වං හිටියාම RGB නැතුව අර තනි ලයිට් එක පාට ලයිට් එක තනි තනියෙන් පත් වෙනවා බලා ගන්න පුළුවන්. ඔල්ඩ් වෙනවා ඇති. එහෙම කලර්ස් ඔක්කොම ටික ආපහු තනි තනියෙන් පත් වෙනවා. ඊට පස්සේ අපි ආයෙම මේක තප්පර 1.5ක් ඔබන් හිටියම තනි පාටට වැටෙනවා. ඒ කියන්නේ කලර්ස් චේන්ජ් වෙන්නේ නැහැ. දැන් අපිට මෙහෙම තියෙද්දි මේක ඔන් කරා ගන්න ඕන නම් මේක ඔබන්න තියෙන එකපාර. දැක්කද? ඒකට අපා වැඩ කරනවා. මේ විදිහට තමයි මේක සෙටප් කරන්න තියෙන්නේ. මම පුළුවන් නම් මැනුවල් එක දාන්නම්. චල දෙයක් නෙමෙයි ඉගෙන ගත්තාම හරි ලේසි. ඒ වගේ ෆන්ක්ෂන්ස් ටිකක් තියෙනවා මේකේ. ඔයාලට පේනවද දන්නේ නැහැ මේකේ. එතන ලයිට්නින් ඔය පේන්නේ නැහැ. ලයිට් වහලා බලමු අපි. ලයිට්ස් වහුවම පේනවා ඇති කොහොමද වැඩ කරන්න කියන එක. ඔයාලට හොඳ අයිඩියා ගන්න පුළුවන් මේක කොච්චර හොඳට මේක වැඩ කරනවද කියන එක සම්බන්ධයෙන්. හරි. ඉතින් හියුමිඩිෆයර් කියන්නේ මොකක්ද කියලා දන්නේ නැත්නම් හියුමිඩිෆයර් එකෙන් වෙන්නේ අපේ වාතයේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණය පාලනය කරන එක. නැත්නම් ආර්ද්‍රතාවය වළක්වන එක. ඉතින් ආර්ද්‍රතාවය කියලා එක කියනවා නම් අපේ වාතයේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණය අපේ හැමේ තියෙනවා හියුමිඩිටි එකක්. ඒක කියනවා නම් එක්කෙනාගෙන් එක්කෙනාට ඒක වෙනස්. ඒ කියන්නේ තමන්ගේ හැමේ තියෙන වචනයක් කිව්වොත් හැමේ වේලෙන එක පෙලක් අයගේ ඉතින් ඒක පාලනය කරා ගන්න පුළුවන් මේ හියුමිඩිෆයර් එකකින්. ඉතින් ඒ වගේ දෙයකට තමයි මේක වැදගත් වෙන්නේ. හියුමිඩිෆයර් එකක් ඕන වෙන්නේ කාටද? හියුමිඩිෆයර් එකක් ඕන වෙන්නේ ඔය එක දිගට ෆෑන් එක භාවිතා කරන කෙනෙක් නම්. අපි දන්නවා එක දිගට ෆෑන් එකක් ළඟ ඉද්දී අපේ හැමේ ඇත්තටම වේලීමක් ඇස් වලින් හිටන් වේලිනවා නිකන් අර ෆෑන් හුලම් පාර වැදිලා නිකන් හැම වේලින්න වගේ ඉන්නේ. අන්න ඒ වගේ අවස්ථාවක හියුමිඩිෆයර් එකක් සෑහෙන වටිනවා. මොකද වාතයේ තියෙන ජල වාෂ්ප ප්‍රමාණය අපිට ඒක යම් තාක් දුරකට ආපහු යථා තත්ත්වයකට ගන්න පුළුවන්. ඒ වගේම තමයි AC එකක් ළඟ හිටියාමත් ඕක වෙනවනේ. අධික සීතල AC එක ළඟත් හිටියාම හැම වේලෙන්න පටන් ගන්නවා. ඉතින් ඒ වගේ දෙයකදී හියුමිඩිෆයර් එකක් තියෙනවා නම් හැමට වෙන බලපෑම ඒ කියන්නේ අපේ ආර්ද්‍රතාවය අපිට පාලනය කරා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දෙයකට තමයි හියුමිඩිෆයර් එකක් ඕන වෙන්නේ. ඉතින් කාට හරි හියුමිඩිෆයර් එකක් ගන්න ඕන නම් මම මේ
අරන් තියෙන හියුමිඩිෆයර් එක ගාන හැටියට වටිනවා. ඒ ගැන දැනගන්න ඕන නම් යටින් කමෙන්ට් කරන්න. මම ගත්ත ලින්ක්ස් සියල්ල ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න යන්න. ප්‍රශ්නයක් තියෙනවා යටින් කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි මට කියන්න ඕනමක් තියෙනවා. අනිවාර්යෙන්ම channel එක මම අලුතෙන් පටන් ගත්තේ. අනිවාර්යෙන් subscribe කරලා සහයෝගයක් දෙන්න කියලා මම ඉල්ලනවා. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනට හම්බෙමු. Caught up in a daydream, I beat my mind up there almost daily. It's how I pass time, no opinions safely. It's how I understand what I want in this place, see. Cause everybody wanna tell you bad things, what could go wrong, what fame brings. But success is a finicky thing, and if you ain't sure, no, it'll never be.